ආයුබෝවන් සිනෙක් 360 in brief ප්‍රවෘත්ති ප්‍රකාශයත් සමගින් මම නිත්‍ය අබේකෝන්. අද පුවත් සංස්කරණය සම්මානි රත්නායක. සිනෙක් වසන්ත උදානය 2025ට සමගාමීව පවත්වන සිනෙක් අවුරුදු කුමරා කුමරිය 2025 තරගයේ අවසන් කුමර කුමරියන් 24 දෙනාගේ කුසලතා එළි දැක් වූ දස්කම් වටය අප්‍රේල් 1 වෙනිදා නිමාවට පත්විය. රුක්මාල් සේනානායක මහතා, චන්දිමාල් ජයසිංහ මහතා, ප්‍රනීත් රණවීර මහතා, ඉෂාදි අමන්දා මහත්මිය, වියනා පීටර්ස් මෙනවිය, ආදිත්‍ය වැලිවත්ව මැනවිය යන දිවයිනේ ප්‍රවීණ විනිසුරු මඩුල්ලකගේ සහභාගිත්වයෙන් පැවති මෙම දස්කම් වටයේදී අවසන් කුමර කුමරියන් 24 දෙනාගේ ගායන වාදන හා නර්තන බොහෝ කුසලතා එළි දැක්විනි. නැවිගේටර් සංගීත කණ්ඩායමේ සංගීත ප්‍රසංගිකයින්ද එදින රාත්‍රිය වර්ණවත් විය. මේ සඳහා සහාය දැක්වූ ඔබ සැමට අපගේ හෘදයාංගම ස්තුතිය. ඒ සමගින් ප්‍රවෘත්ති ප්‍රකාශය අවසන්. තවත් පුවත් ගෙන ඒමේ බලාපොරොත්තුවෙන් ඔබෙන් සමුගන්නවා. ඔබ සැමට සුබ දවසක්..